මෙන් එනවා අපේ කැපිචිනෝ එකට ලෙමන් දාගත්ත කොල්ලා. අලුතෙන් එකක් හදාගෙන එනවා. ලෙමන් ඔයිෂී දෙසු කා? 失敗した。失敗した。මගේ නම ශෙහාන්. මම ජපාන් වල ඉන්න ස්ටුඩන්ට් කෙනෙක්. ස්ටඩි, වර්ක්, ලයිෆ් මේ තුන අතර බැලන්ස් එක හොයන ගමන් හම්බෙන එක්ස්පීරියන්ස් වලට මං හරිම ආසයි. කවදාවත් හිතලා නැති සිටුේෂන් එකකට ගිහිල්ලා ලැන්ග්වේජ් එක පර්ෆෙක්ට් නැතුව මගේ තියෙන කොන්ෆිඩන්ස් එකෙන් දවසක් කම්ප්ලීට් කරගන්න එක තමයි මගේ ලයිෆ් එකේ මගේ චැලෙන්ජ් එක. ඉතින් ඔයාලත් ට්‍රැවල් කරන්න කැමති කට්ටිය නම්, එහෙම නැත්නම් ජපානයේ අලුත් දේවල් දකින්න, අලුත් දේවල් ඉගෙන ගන්න කැමති කට්ටිය නම් මතක් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා එන්න මාත් එක්ක මගේ කැමරාවෙන් ලෝකෙ දකින්න. Hello guys, welcome back to my YouTube channel. අද මේක ගොඩක් දුරට shopping vlog එකක් වෙයි. අද මගේ වියට්නාම යාළුවොත් එක්ක ආවේ. අපි එහෙනම් ගිහින් බලමු. පා අද පට්ටම සීතල දවසක අපි එළියට බැස්සේ. ඔයාලට පේනවා ඇති හෙළම සීතලයි අද එළියේ. මේ මෙතන තියෙන ටික තියෙනවා නේ ගයිස්, මේ ටික ඇවිල්ලා ඒ කියන්නේ යූස් කරපුවා. පාවිච්චි කරපුවා වුණාට පට්ටම ක්වොලිටි එකට තියෙනවා, බොක්ස් එක්කම තියෙනවා. ඒ වගේම තමයි ඒවා මේ ලාභයි ගොඩක්. අඩුවට තියෙන අඩුමත් නෑ, සමහර ඒවා ගණන් ඒවා තියෙන ඉතින් ගණන් ඒවා ගණන්. මම මේක try කරන්න හදන්නේ. මේක අරලා දැන්. Ah. But there was little bit problem in my phone. Then I lost the app. So that's why I downloaded it. Yeah. Okay guys, අපි finally ගත්තේ මේක තමයි ගත්ත shoe එක. මේ මේ තියෙන shoe එක. මේක සෙන් 5ක් වුණේ. අපි මේ ගත්ත වෙලාවේ ඇත්තටම කිව්වොත් මේ දෙපාරක් තුන් පාරක් දාලවත් බලන්න බැරි වුණා. මොකද මේ වහන්න ඔන්න මෙන්න තිබ්බේ කිව්වා මේ වෙලාව නෑ. කඩේ වහලා තිබ්බේ අපි ගද්දිම. ෂොප් එක වහලා තිබ්බේ. මේක තමයි අන්තිමට ගන්න උනේ. මේක සෙන් 5ක් වුණේ. මේක මීට වඩා ගණන් වෙනවා කිව්වා. ඒ වගේම සයිසුත් නැති වෙනවා කිව්වා. මේ තව ඉස්සරහට ගියොත් ඒ හින්දා දැම්ම ගන්න එක හොඳයි කියලා තමයි පොර නම් කිව්වේ. මේ මූත් කිව්වේ හොඳයි කියලා.これいいですね。これはどうですか？とてもいい。とてもいい。Okay. එහෙනම් අපි දැන් යමු. අද shopping vlog එකේ ඔන්න මේක විතරයි කරගන්න පුළුවන් වුණේ. කිසිම දෙයක් වෙන කරගන්න බැරි වුණා. වෙලාව මදි වුණා හින්දා මේ ඔයාලට පේනවා මේ සේරම වහලා තියෙන්නේ මේ හරිය තියෙන ඒරියා එකේ ඔක්කොම වහලා තියෙන්නේ. කවුරුත්ම නෑ. මෙතන මේ සෙට් එකක් ඉන්න පොඩි කට්ටියක් එච්චරමයි. කවුරුත්ම නෑ ඔක්කොම වහලා තියෙන්නේ. අපි දැන් යන්න කියලා තමයි හදන්නේ. එහෙනම් තවත් අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. Wait a minute guys. ඉවරයි කිව්වට ඉවරම නෑ තාම. අපි දැන් මේ රෑටත් කාලම යන්න කියලා තමයි try කරන්නේ. අපි හොඳ ප්ලේස් එකක් හොයන ගමන් හිටියේ කන්න මොකක් හරි අඩුවට කන්න පුළුවන් තැනක්. අපිට අන්තිමට ඊට පස්සේ අඩුවට කන්න තැනක් හම්බුණා. ඔප්ටිමස් ප්‍රයිම් දැක්කම නම් ගෙදර උස්සන් එන්න හිතුණා යාළුවනේ. ඒ තරම් ඒක මාරම ක්වොලිටි. අපි අදත් ආවා ගයිස් අයිස් ඒරියා එකට. මෙතන තියෙන්නේ මේ තියෙන QR code එක මේ හැම ටේබල් එකකම මේ වගේම තියෙන QR code. ඒ වගේම මෙතන තියෙන අංකේ බලලා ඒක සිලෙක්ට් කරන්න තියෙන්නේ අපිට. අපි දැන් ඉස්සෙල්ලාම ගත්තා මෙන්න මේක. මේක ගත්තා. මේක ඇවිල්ලා යෙන් 350ක් තමයි වෙන්නේ. ඒකයි. අපි ඊට පස්සේ ආයි අනිත් එක මේක ගත්තා. උන් කෑ ගහන බඩගිනි වෙලා. ඕකේ. これとこれとドリンクは何？飲み放題。一回目。飲み放題。それですか？あඑතන ඩ්‍රින්ක්ස් තියෙන්නේ සෙල්ෆ් සර්විස් අපිට කැමති විදිහකට ගන්න පුළුවන්. එහා පැත්තේ කොෆි තියෙනවා, කොෆි මැෂින් එකෙන් කැමති කැපචිනෝ නම් මනම් ඒ වගේ කොෆිස් තියෙන එක එක ඒවා. ඒ කැමති එකක් ගන්න පුළුවන්. මෙතන වෙනම අයිස් තියෙනවා ගන්න ඔයාලට. කොහි අපි කැපචිනෝ එකක් ගන්න යන්නේ. ඕකේ. මාත් දැන් මෙහෙමම ගන්නවා අයිස් එකක්. ලෙමන් දාලා ටී එකට. ටී එක නෙමෙයි, කැපචිනෝ එකට මූ ලෙමන් ඇඩ් කරලා ඌගේ මූණ ඇඹුල් වෙලා දුවගෙන ආවා. දැන් මේක හොඳට මික්ස් කරලා අපි try කරලා බලමු කොහොමද කියලා. මෙන් එනවා අපේ කැපචිනෝ එකට ලෙමන් දාගත්ත කොල්ලා. අලුතෙන් එකක් හදාගෙන එනවා.レモン美味しいですか？失敗した。失敗した。මේක ඇත්තටම මේ හොඳයි කැපචිනෝ එක. 全然美味しくない。 අද හොඳට මොනවද පට්ට සීතලයි. මේවා දෙකක් තුනක්වත් බොන්න ඕනේ. බොනවා කියලා තමයි හිතන් ආවේ වුණාට බලන්න ඕනේ. නිමිලා ඉක්මනට නිමෙනවා. ඔයාලට මෙතන පේන ඇති සෑහෙන සෙනඟක් ඉන්න ඇවිල්ලා අද මාරු සෙනඟක් ඉන්නවා. ඕකේ අපේ කෑම දෙක ආවා. මේ දෙකේම ඇතුලේ මේ ඇතුලේ තියෙන්නේ කියන්නේ රයිස් එකක් තියෙන්නේ. රයිස් එකත් එක්ක තමයි උඩින් ටොපින් කරලා තියෙන්නේ චීස් ඇන්ඩ් එක එක ඒවා. දැන් මේකේ තියෙනවා prawns and cheese and meat sauce එකක්. ඒත් එක්කම මේකේ තියෙන්නේ චීස් සෝස් එකක්. ඒගොල්ලෝ සෝස් එකක් ගෙනත් දුන්නා. අපි නම් දැන් try කරමු. ඔයාලට පේනවා මේ තියෙන guys මේකේ යට තියෙන රයිස් එකක් තියෙනවා. රයිස් එක උඩින් තමයි ටොපින් කරලා තියෙන්නේ එක එක.どうですか？美味しかったですね。මේක පට්ට මේ රස්නේ කට පිච්චෙනවා කාපු ගමන්. එහෙනම් අපි try කරමු. අපි දැන් මේ අර ප්‍රෝන්ස් එක try කරලා බලමු guys. මේ පේන ඇති ඔයාලට මේ දුම දානවා මේකේ. කට පිච්චෙනවා මේ කාපු ගමන්. ඔය ගමන් පට්ට රහයි අර චීස් වලින් හොඳට ටොපින් වෙලා තියෙන හින්දා ක්‍රිස්පි ගතියට සුපිරියට තියෙනවා ඒක. මං ගිහලා කෝක් එකකුත් ගෙනාවා ගයිස්. ගිහිල්ලා එතනින් මූ කියනවා මං කොයිලත් වීඩියෝ කරන හින්දා මං හෙන ඉසොගෂී කියලා. හෙන කාර්යබහුලයිලු. අපි ඔයාලට කාලා ඉවරලා මේ වගේ රිවිව් එකක් දෙන්නම් එහෙනම් දැන්. එකක් ඉවරයි. දැන් අනිත් එකට යන්න හදන්නේ අපි. ඕකේ. 食べて。熱い？どうですか？ආ. අපිත් බලමු try කරලා කොහොමද කියලා. මේකෙත් ඒ වගේම පේනවනේ. යට රයිස් එක තියෙන්නේ, ඒත් එක්කම උඩින් ටොපින් කරලා තියෙනවා චීස් වලින් හොඳට. එහෙනම් いいバイ。 try කරලා බලමු. චීස්. චීස් ගොඩක් තියෙනවා කියලා කියනවා කොහොමද? මේ පේනවනේ ඔයාලට අරක කාලා ඉවර වෙද්දි මේකෙන් ඒත් තාම දුම දානවා. මේකත් කාලා බලමු. පිච්චුණා. මාරම හරි.. ඒකත් රහයි. උඩ අර උඩ චීස් එක නිකන් අර ක්‍රිස්පි වගේ තියෙන්නේ. මොසරෙල්ලා චීස් එක වෙන්න ඕන. හොඳට බේක් වෙලා තියෙනවා. සුපිරි එක. මෙයා මට චැලෙන්ජ් කරනවා මේ චීස් ගුලි එක කාලා පෙන්නන්න කියලා. ඒතර ඒවා කන්තන්. Very good. Very good. Okay, අපි දැන් guys බිල් කරන්න හදන්නේ. මේ තියෙන රිසිප්ට් එක මේකට අල්ලලා බාකෝඩ් එක අල්ලලා. එතකොට මෙතන පෙන්නනවා මොනවද ගෙවන්න ඕනේ කියලා. අපි මොකෙන්ද ගෙවන්නේ? ක්‍රෙඩිට් කාඩ් වලින් ගෙවන්නේ. ක්‍රෙඩිට් කාඩ් එකෙන් ප්‍රශ්නයක් තියෙන්නේ. カードをお取りください。お客様こちら側お並びください。大丈夫？大丈夫。අන්න ඒ විදිහට රිසිප්ට් එක මෙහෙ වෙනවා. ඔෂ් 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 ඔෂ්. ඕකේ. ක්‍රෙඩිට් කාඩ් කිව්වට අපේ මාස්ටර් කාඩ්, වීසා කාඩ් ඔක්කොම ගෙවන්න පුළුවන්. මං දැන් ගෙව්වේ අපේ ලංකාවේ සම්පත් කාඩ් එකේ බිල් එක මෙතනට දාලා යන්න තියෙන බිල් එක ඕන අරන් යන්න පුළුවන් ඔයාලට. ඒ කියන්නේ අද දවසේ එහෙම ඉවර වෙන්නේ..